දයාවර මිතුරු මිතුරිය ඔබ සැමට ප්‍රීතිමත් සබත් දවසක් ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේ අපිට තවත් අවස්ථාවක් උදා කර දී තිබෙනවා ශුද්ධ ලියවිලි ඉගෙන ගන්නට. ඔබ දන්නවා අපි සෑම සතියකම මේ ශුද්ධ පාඩම් ඉගෙන ගනිමින් සිටිනවා. ඔබට මතක ඇති අපි පහුගිය සති 4 පුරාම අපි ඉගෙන ගත්ත උන්වහන්සේ අපිට දෙන්නා වූ විශ්‍රාමයේ පිළිබඳව. මේ විශ්‍රාමය කොපමණ දුරට ඔබගේ ජීවිතයට මගේ ජීවිතයටද වැදගත්ද කියන කාරණේ අපි ඉගෙන ගත්තා. උන්වහන්සේ අපේ මෞංකාරයන. එනිසා අපේ ශරීරයේ නිර්මාතෘවරයන් උන්වහන්සේ. ශරීරයට අවශ්‍ය දේ සහ අනවශ්‍ය දේ උන්වහන්සේ පැහැදිලිව දන්නවා. ඒක අපේ ශරීරයට විතරක් නෙමෙයි අපි කියනවා ශාරීරිකව, මානසිකව, අධ්‍යාත්මිකව මේ කාරණා තුනටම අවශ්‍ය දේ උන්වහන්සේ දන්නවා. මොකද උන්වහන්සේ තමයි මේ මනුෂ්‍ය ශරීරයේ නිර්මාතෘ. එනිසා උන්වහන්සේ අපිට මේ කාර්තුව පුරාම වැදගත් පාඩම් කීපයක් උගන්වමින් සිටිනවා. අපි ඇවිල්ලා තියෙනවා හරි ආශා කරන ඉතාමත් වැදගත් පාඩමකට. ඒක තමයි උන්වහන්සේ යේසුස් වහන්සේ අලුත් ගිවිසුමේදී උන්වහන්සේ අපටත් මතක් කළා වූ ඒ ආරාධනය. මේ ආරාධනය ඉතාම වැදගත්. මොකද අපි සෑම කිතුණෙක්ම පාහේ මේ ආරාධනය දන්නවා. නමුත් ප්‍රශ්නේ තිබෙන්නේ මේ ආරාධනය කී දෙනෙක් පිළි අරගෙන මේ ආරාධනයට එකඟ වෙලා නැත්නම් මේ ආරාධනය සමග එකඟ වෙලා ඉන්නවද කියන කාරණේ. මේ ආරාධනය පිළි අරගෙන තිබෙනවද කියන කාරණේ තමයි අද දවසේදී අපි සුද්ධ ලියවිලි තුලින් සෝදිසි කර බලන්න යන්නේ. මේ පාඩමෙන් අපේ ආඩමේ අවසානයේ ඔබත් මමත් අහන්නට ප්‍රශ්නය තමයි ඔබගිනුත් මගිනුත් උන්වහන්සේ මේ දෙන්නා වූ කැඳවීමට අපි ඇතුල් වෙලාද? මේ ආරාධනය පිළි අරගෙන අපි උන්වහන්සේ සමග ඒ කීකරු සිතකින් උන්වහන්සේ දෙන්නා වූ ආරාධනය පිළි අරගෙනද? ප්‍රශ්නය ඔබ ඉදිරියේ තබනවා. පිළිතුරු හොයමු සුද්ධ ලියවිලි තුලින්. මේ ප්‍රශ්නයට අපි උන්වහන්සේට අපේ ජීවිත බාර කරමු. සියල්ලට මඟ පෙන්වන්නේ උන්වහන්සේ. මුළු සත්‍ය කරා මඟ පෙන්වන්නේ උන්වහන්සේ නිසා අපි උන්වහන්සේට අපේ ජීවිත බාර කරමු. සත්පලවත් මහා පාලනය කරන්නා වූ අදර මම කර දේ පියාණන් වහන්සේ ස්තුති කරනවා ප්‍රශංසා කරනවා. අපිට නැවත වාරයක් ඔබ වහන්සේගේ ශුද්ධ ලියවිලි ඉගෙන ගන්නට ඔබ වහන්සේගේ එල්දරව් කිරීම දැන ඉගෙන ගන්නට දුන්නා අවස්ථාව ගැන. ශුද්ධ පියාණන් වහන්සේ උගන්වන තිබෙනා වූ අපේ ගැලුම් කර තරන් වහන්සේ ඔබ වහන්සේ උගන්වා තිබෙනා වූ සෑම ඉගැන්වීමක් තුළම සෑම වචනයක් තුළම ශුද්ධ ලියවිලි තිබෙනා වූ ඒ ගැඹුරු අර්ථයේ තේරුම් අරගෙන පියාණන් අපි මතු පිට ස්පර්ශ කරන්න නොවි එහි තිබෙනා වූ ගැඹුරු තේරුම ශුද්ධ ලියවිලි තුලින් සොයා බලලා ඔබ වහන්සේ අපිට දෙන්නා වූ පණිවිඩය දෙන්නා වූ පණිවිඩය තේරුම් අරගෙන කීකරුකම ස්ථිතිකින් යුක්තව ඔබ වහන්සේ කරන්නා වූ ආරාධනය පිළිගන්න අද දවසේදී විශේෂයෙන් මටත් කතා කරන්නව මටත් අසන්නව නරඹන්නව සියලු දෙනාගේ ජීවිතවල ආශිර්වාද කරන්න කියලා එළමින් ඔබ වහන්සේගේ බලවත් වූ හස්සර සුද්ධාත්ම මඟ පෙන්වීම අපට දෙන්න කියලා එළමින් බාර වෙන්න කැප වෙන්නේ ජේසුස් වහන්සේගේ අතිශයිතුම් වූ ප්‍රේමණීය වූ නාම සාමය. ඔබට පේනවා ඇති මාතෘකාව මේ සතිය පුරාම අපි කතා කරන්නේ මා වෙතට එන්න මා ළඟට එන්න මම නුඹලාට සහනය දෙමි. මේ බයිබල් පාඨය ඔබට මතක ඇති මතේ පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි පදයේ පැහැදිලිව කියනවා වෙහෙස වෙන්නා වූ බරවසුලන්නා වූ සියල්ලනි මා වෙතට එන්න මා නුඹලාට සහනය දෙමි. මම ඒකයි මීට පෙර කිව්වේ ඔබට මේ බයිබල් පාඨය ඔබ 20 30 වතාවක් කියවලා ඇති. මේ බයිබල් පාඨය බහුතර ක්‍රිස්තියානිය දන්න බයිබල් පාඨයක්. වෙහෙස වෙන්නා වූ බරවසුලන්නා වූ සියල්ලනි මා වෙතට එන්න මා නුඹලාට සහනය දෙමි කියන බයිබල් පාඨය සෑම කිතුණෙක්ම දන්නා වූ බයිබල් පාඨයක්. සෑම දේවගතිවරයෙක්ම දේවදාසයෙක්ම ගුරුවරයෙක්ම දන්නා වූ බයිබල් පාඨයක්. අද දවසේදී අපි ඉගෙන ගන්නට යන්නේ මේ බයිබල් පාඨයේ තේරුම අනුව උන්වහන්සේ කියනවා වෙහෙස වෙන බරවසුලන සියල්ලනි මා වෙතට එන්න මා නුඹලාට සහනය දෙමි කියන කාරණේ. දැන් පළවෙනි කාරණේ තමයි ඔබට මට වෙහෙසක් බරක් දැනෙනවද? ඊළඟ කාරණේ තමයි උන්වහන්සේ වෙතට පැමිණීමේ අවශ්‍යතාවය ඔබට මට දැනෙනවද? ඔබට පැහැදිලිව කියන්නට ඕනේ මම ඔබ ඉදිරියේ හැමදාම කියන දෙයක් තමයි මම හරි කෙලින් කතා කරන කෙනෙක්. සුදු ලියවිල්ලේ ලියා තිබෙන දේ වක්‍රයෙන් නෙමෙයි කෙලින්ම දෙන්න තිබෙන දේ ඔබ ඉදිරියේ තබනවා. කනගාටුවෙන් උනත් කියන්නට ඕනේ බහුතර ක්‍රිස්තියානිය මේ කැදවීම පිළි අරගෙන නැහැ. මොකද වෙහෙස බර මේ කාරණාද අපි දවසේදී ඉගෙන ගන්නට යනවා. වෙහෙස වෙනව බරවසන
සියල්ලනි ඔබට බර වෙහෙස සහ බර ඔබට දැනෙනවද? පළවෙනි කාරණේ. ඊළඟට කියනවා මේක තේරුම් ගත්තොත් පමණයි මේ වෙහෙස උන්වහන්සේ මේ කතා කරනවා මේ වෙහෙස වීම සහ බරයිසිලීම තේරුම් ගත්ත කෙනා තමයි නැත්නම් ඒක දැනෙන කෙනා ඒකේ අර්ථය තේරුම් ගත්ත කෙනා සමයි කා වෙතද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වෙතට එන්නේ. මෙතන කියනවනේ ඔබටත් මටත් සහනය දෙන්න පොරොන්දු වෙලා තිබෙන්නේ මා වෙතට එන්න. එන කෙනාට තමයි සහනය දෙන්නේ. වෙහෙස බර නොදැනෙන කෙනාට තමන්ට පෙළඹවීමක් කරන්නේ නැහැ උන්වහන්සේ වෙතට යන්නට. තමන් උත්සාහ කරනවා ඒ වෙහෙස බර තමන් විසින්ම සහනයක් ලබා ගන්න, සැහැල්ලු කරගන්න. අපිට බෑ අපේ ජීවිතයේ ඒ වෙහෙස බර අපේ බලයේ ශක්තියම සැහැල්ලු කරගන්න. උන්වහන්සේ ඔබට මට ආරාධනා කරනවා මේ කාරණය මේ බයිබල් පාඩේ විශේෂයෙන් මේ බයිබල් පාඩය තුළ උන්වහන්සේ අන්තර්ගත කර තිබෙනා වූ දේ අතුලත් කර තිබෙන දේ අද දවසේදී අපි තේරුම් අරගෙන උන්වහන්සේ දෙන්නා වූ විශ්‍රාමයට අපි ඇතුල් වෙන්නට ඕන. උන්වහන්සේ දෙන්නා වූ සහනය සැනසීමට ඇතුල් වෙන්නට ඕන. ඒ නිසා මේ කෙටි කාලය තුළ මම විනාඩි 30ක් 40ක් පමණයි මම ගන්නෙ. මම සවස් පාඩම පුළුවන් තරම් කෙටියෙන් ඔබ ඉදිරියේ තවන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ බයිබල් පාඩය තුළ කාරණා කීපයක් තිබෙනවා. පළවෙනි කාරණය තමයි වෙහෙස වෙන්නා වූ බර උසලන්නා වූ සියල්ලනි. ඔබ මම තේරුම් ගත යුතු කාරණයක් තමයි මේ ක්‍රිස්තියානි ජීවිතයේ අපි මේ ක්‍රිස්තියානි ගමන් කරන අවස්ථාවේදී ඔබට මේ වෙහෙස බර දැනෙනවද? උන්වහන්සේගේ අවශ්‍යතාවය, උන්වහන්සේගේ ඒ වැඩ සිටීම, උන්වහන්සේගේ ස්පර්ශය, උන්වහන්සේගේ උදව් උපකාර අවශ්‍ය බව ඔබට දැනෙනවද? ඒකයි කියන්නේ මා වෙතට එන්න මා නුඹලාට සහනය දෙමි. උන්වහන්සේ වෙතට ඒ අවශ්‍යතාවය දැනෙන කෙනා තමයි උන්වහන්සේ හොයාගෙන යන්නේ. එතකොට උන්වහන්සේට පුළුවන් සහනය සැනසීම දෙන්න. ඊට පස්සේ මොනවද කියන්නේ? මගේ වියගහ නුඹලා පිටටගෙන මගෙන් ඉගෙන ගනිල්ලා. උන්වහන්සේගේ වියගහ මොකද්ද? අපි මේ සුද්ධෝ පාඩම තුලින් ඉගෙන ගනිමු. මොනවද අපිට උන්වහන්සේගෙන් ඉගෙන ගන්න උන්වහන්සේ ඉතිරි කරලා තිබෙන්නේ? ඊට පස්සේ කියනවා මම සිතින් මුර්ධව යටහත්ව සිටින බැවින් නුඹලාගේ ආත්ම වලට විවේකයක් ලැබෙනු ඇත. උන්වහන්සේ ඔබටත් මටත් දෙන්න යනා වූ ඒ ආත්මික සැනසීම, ඒ ආත්මික විවේකය ඔබට මම පැහැදිලිව මගේ දේශනවලදී උන්වහන්සේගේ මඟ පෙන්වීම ඇතුව කතා කරලා තිබෙනවා ඔබගේ ආත්මික මනුෂ්‍යයා සහ ඔබගේ භෞතික මනුෂ්‍යයා ගැන. නැවත ඉපදීම ගැන මම ඔබට පැහැදිලිව කතා කරලා තිබෙනවා. මේක ගොඩාක් සමහර කිතුණුවන් වැරදි ලෙස තේරුම් අරන් ඉන්නේ මේ දේව වචනේ කතා කරනව ආත්මය කුමක්ද කියන කාරණේ, මනුෂ්‍යයා තුළ තිබෙනා වූ ආත්මය කුමක්ද කියන කාරණේ වැරදි විදියට සුද්ධ ලේවිල තුලින් තේරුම් අරන් ඉන්නවා. මම මේක විශේෂයෙන් නාසික මඟ පෙන්වීම ඇතුව වෙනම දේශනේ කීපයකින් මම පැහැදිලි කරලා දුන්නා. මොකද්ද මේ මනුෂ්‍යයා තුළ ක්‍රියා කරනා වූ ආත්මය කියන කාරණේ. ඒ නිසා වැරදි දෙයක් එකයි සුද්ධ ලේවිල මේ කියන්නේ සාතන් මං කියවනේ සාතන්ට හොඳ අවබෝධයක් තියෙනවා සුද්ධ ලේවිල පිළිබඳව. සුද්ධ ලේවිල බයිබල් පද අරගෙන කොයි විදියට ට්විස්ට් කරලා නැත්තම් වෙනස් කරලා මනුෂ්‍යයාට ආකර්ෂණය වන විදියට, මනුෂ්‍යයාගේ මනසට ගැළපෙන විදියට, මනුෂ්‍යයාගේ මනසේ වැඩ කරන ආකල්ප වලට ගැළපෙන විදියට දෙන්න ඕනේ කොහොමද කියන කාරණේ. ඒ නිසා පරිස්සම් වෙන්න ඕන සුද්ධ ලේවිල ඉගෙන ගැනීමේදී සහ තේරුම් ගැනීමේදී. ඊළඟට පේනවා ඇති ඔබගෙත් මගෙත් ආත්මික ජීවිතයට සහනය සැනසීම ලැබුණොත් තමයි එතන කියනවා මොකද්ද? ඔබ විශේෂයෙන් ඔබගේ ශාරීරියට විවේකය ලැබෙන්නේ. අපි ඒක ගැන කතා කරන්න යනවා මේ පාඩම තුලින් සාකච්ඡා කරන්න යනවා. ඊළඟට උන්වහන්සේ වියගහක් ගැන කතා කරනවා. උන්වහන්සේගේ වියගහ පහසුය, උන්වහන්සේගේ බර සැහැල්ලුයි කියලා කතා කරනවා. දැන් මේ කාරණා අපි සුද්ධ ලේවිල මේ මම එකයි කිව්වේ බයිබල් පාඩේ ඔබ 20-30 වතාවක් කියවලා ඇති. නමුත් අද දවසේ අපි විනාඩි 30ක් විනාඩි 40ක් අරගෙන ඉගෙන ගනිමු මොනවද මේ උන්වහන්සේ කතා කරන්නා වූ වෙහෙස වීම, මොකද්ද මේ බරයිසිලීම, මේ මොකද්ද කියන කාරණේ අපි සුද්ධ ලේවිල ඉගෙන ගනිමු. ඊළඟට උන්වහන්සේ දෙන කැඳවීමට අපි කීකර වෙලා උන්වහන්සේ විතර ගිහිල්ලා තිබෙනවද කියන කාරණේ අද දවසේදී අපි ඉගෙන ගන්නට යනවා. ඒ නිසා අපි යම් පළවෙනි කාරණේට. පළවෙනි කාරණේ තමයි උන්වහන්සේ කියනවා වෙහෙස වෙන්නා වූ බර උසලන්නා වූ සියල්ලනි. අපි දන්නවා ක්‍රිස්තියානි ජීවිතය උන්වහන්සේ සමාන කරලා තිබෙන කුරුසියකට.
ඒක අපි තේරුම් ගත යුතු කාරණයක්. එතකොට අපි ගොඩාක් වෙලාවට මම ගොඩාක් වෙලාවට අධ්‍යයනය කරලා තියෙනවා. මම ගොඩාක් වෙලාවට දැකලා තියෙන දෙයක් තමයි ගොඩාක් අය දේශවාසෙත් මේ දේ කිව්වනේ. නුඹලා මාව අනුගමනය කරන්නේ මොනවා සඳහාද? රොටිකා තෘප්තියට පැවරුණු නිසායි කියලා. මම මීට පෙරත් මේ ප්‍රශ්නය ඇහුවා. අපි අපගෙන් අහන්න ඕන ප්‍රශ්නේ ඇයි අපි උන්වහන්සේව අනුගමනය කරන්නේ? ඇයි අපි ක්‍රිස්තුස් වහන්සේ වෙතට ඇවිල්ලා තිබෙන්නේ? මොන වාසි ප්‍රයෝජනේ බලාගෙනද අපි උන්වහන්සේව අනුගමනය කරන්නේ? මොනවද අපි බලාපොරොත්තු වෙන දේ උන්වහන්සේගෙන්? ලෞකික සැප සම්පත්ද? යාන වාහනද? ගෙවල් දොරවල්ද? ඉඩකඩම්ද? මේවා අපි මොකද මට ඔබගේ සිත කියවන්න බෑ, ඔබට මගේ සිත කියවන්න බෑ. අපි ගැන දන්නවා. එතකොට අපි දවසේදී අපි අහන්න ඕන ප්‍රශ්නයක් තමයි මේ අපි උන්වහන්සේව සොයාගෙන ඇවිල්ලා තිබෙන්නේ මොන හේතු කාරණයක් සඳහාද? ඇයි අපි ක්‍රිස්තුන් හැටියට ජීවත් වෙන දවසේදී? මොකද්ද බලාපොරොත්තුව? මොකද්ද අපේ අරමුණ කියන කාරණේ අපි අපගෙන් අහන්නට ඕන. මෙතන පැහැදිලිවම කියනවා උන්වහන්සේ දේවචනේ උන්වහන්සේ පැහැදිලිව කියනවා තමාගේ කුරුසිය රැගෙන මානුව නේන තරත්තා මට සුසු නෙවෙයි. උන්වහන්සේ පැහැදිලිව කියනවා මතේ පොතේ උන්වහන්සේ සමාදානය වෙනු කඩුවක් දෙන්න ආවෙමි කියලා. එතකොට උන්වහන්සේ නිසා අපිට අපේ එකම පවුලේ නැත්නම් පවුල තුල ભેද බින්න වීම ඇති වෙන බව. තමන්ගේ මිත්‍රයන් සහෝදර සහෝදරයන් තරහ වෙන බව. එතකොට ඔබටත් මටත් මහා පීඩා කරදර මැදෙන් ගමන් කරන්න සිද්ධ වෙන බව. මේ ක්‍රිස්තියානි නාමයේ දරීම නිසා. ක්‍රිස්තුස් වහන්සේව පිළිගැනීම නිසා. උන්වහන්සේව අනුගමනය කිරීම නිසා. මේක ලේසි ගමනක් නෙවෙයි. අද බොහෝ දෙනෙක් තමන්ගේ යාඥාවලට පිළිතුරු නොලැබෙනකොට ඇයි උන්වහන්සේව දාලා යන්නේ? ඇයි උන්වහන්සේව දාලා යන්නේ? අදහරියටපත් වෙනකොට විශේෂයෙන් උන්වහන්සේව පිළි අරගෙන අපි තේරුම් ගත යුතු කාරණයක් තමයි අපි ඇයි ක්‍රිස්තුස් වහන්සේව හොයාගෙන අද දවසේදී ඇවිල්ලා තිබෙන්නේ? උන්වහන්සේව හොයාගෙන ඇවිල්ලා තිබෙන්නේ අපේ පෞද්ගලික අවශ්‍යතාවයන් ඉටු කරගන්නද? අපේ පෞද්ගලික වාසියක් ඉටු කරගන්නද අපි උන්වහන්සේව හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ? එහෙම නැත්නම් උන්වහන්සේ දෙන්නා වූ ඒ සහනය සැනසීම සොයාගෙනද අපි ඇවිල්ලා තිබෙන්නේ කියන කාරණේ අපි තේරුම් ගන්නට ඕන. පළවෙනි කාරණේ තමයි මෙතන ඔබට මේ PowerPoint presentation එකේ දාලා තිබෙනවා. පළමු වෙන කාරණේ තමයි ඔබත් මමත් ඔබටත් මටත් මේ වෙහෙසට පත්වීම සහ ඒ බර දැනීම සහ විවේක ගැනීමේ අවශ්‍යතාවය ඔබට දැනනවද නැද්ද කියන කාරණේ. මේ කාරණේට කාරණා තුනම ඇති. ශාරීරික විවේකේ ඔබට අවශ්‍ය බව ඔබට දැනෙනවද? ආධ්‍යාත්මික මානසික විවේකයේ ඔබට අවශ්‍ය බව දැනෙනවද? ආධ්‍යාත්මික විවේකයේ ඔබට අවශ්‍ය බව දැනෙනවද? මේ කාර්මායකයි කිය බෞද්ධ ක්‍රිස්තියානිය මේ බයිබල් පාඨයට ඇතුල් වෙලා මේ බයිබල් පාඨය සම්පූර්ණ කරලා නැහැ. මේ කැදවීමට ඇවිල්ලා නැහැ. ශාරීරික විවේකයේ සඳහා උන්වහන්සේ දවසක් අපිට දී තිබෙනවා. මම එන්නේ කොහෙන් කැරකිලා ආවත් එන්නේ එතෙන් තමයි. මොකද ඒකට හේතුව එතන තමයි තිබෙන්නේ. මේ කාරණා තුනම උන්වහන්සේ ඔබටත් මටත් ආරාධනා කරනවා. එන්න. මම කියවන්න කැමති හේබ්‍රේව පොතට හේබ්‍රේව එතකොට ඔබට තවත් පැහැදිලි වෙයි. හේබ්‍රේව 4 වෙනි පරිච්ඡේදයට මම ගියොත් සුදෝ පාල්තුමාට ලස්සනට මේ විවේකය ගැන කතා කරනවා. මම ඒක බයිබල් පාඨය මෙතන සඳහන් කරලා නැහැ. නමුත් ඔබට මේ කතා කරන්නා විවේකයේ විශ්‍රාමයේ මේ මතේ පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි පදේ කතා කරන්නා විශ්‍රාමයේ ගැන සුදෝ පාල්තුමා හේබ්‍රේව පොතේ කතා කරනවා හරිය ලස්සනට. දෙවියන් වහන්සේගේ නිවාඩුව. ඒ හේබ්‍රේව පොතේ 4 වෙනි පරිච්ඡේදයේ පැහැදිලිවම කියනවා මම කියවන්න කැමති 8 වෙනි පදේ බලන්න මම කියවනේ කාරණා තුනක්. මේ විවේකය පළමුවන කාරණේ තමයි ඔබටත් මටත් මේ විවේකයේ අවශ්‍යතාවය විවේක ගැනීමේ අවශ්‍යතාවය ඔබටත් මටත් දැනෙන්න ඕන. ශාරීරිකව අධ්‍යාත්මිකව සහ මානසික විවේකය ඔබට අවශ්‍යයි. ඔබ දරන්නා ඔබගේ නැත්තම් අපි වෙහෙස බර ඔබ දන්නවා මේ පාපය කරනකොටගෙන අපිට මතේ උත්පත්ති පොතේ පැහැදිලිව කියනවා මනුෂ්‍යයාට දුන්නා වූ දඬුවම තමයි වෙහෙස වෙලා වැඩ කරන්න ඕන. දහඩිය මාංශයෙන් වැඩ කරන්න ඕන. එතනදී ඔබට ශාරීරික වෙහෙස දැනෙනවා. මානසික වෙහෙස දැනෙනවා. ඒ වගේම තමයි අධ්‍යාත්මිකව ඔබට කිසිම සහනයක් සැනසීමක් නැහැ. මොකද ශාරීරිකව සහ මානසිකව ඔබ වෙහෙසටපත් වෙන නිසා.
ඒ නිසා තමයි උන්වහන්සේ මේ විවේකයේ උන්වහන්සේ ඔබටත් මට දී තිබෙන්නේ. ඔබට පේනවා ඇති මම උත්පත්ති පොතේ ගියොත් උත්පත්ති පොතේ පැහැදිලිව කතා කරනවා පාපය නිසා මනුෂ්‍යයට සිදු වුණා වූ කාරණේ. එතකොට උත්පත්ති පොතේ මම කියවන්න කැමති තුන්වෙනි පරිච්ඡේදයේ පැහැදිලිව කියනවා 19 වෙනි පදේ නුඹ භූමියෙන් ගන්නා ලද බැවින් ඒට හැරී යන තෙක් නුඹේ මුහුණේ දහඩියෙන් යුක්තව කෑම කන්නේය. නුඹද මග්නසාද නුඹ දූවිලියද නුඹ දූවිලිට හැරියන්නේ නැහැ කිසිදා ඔබට පේන්නේ නැති. වෙහෙස බර පාපේ නිසා ඔබටත් මටත් උරුම වුණා වූ කාරණේ. ඒ නිසා තමයි උන්වහන්සේ ඒ සියලු ශාරීරික මානසික අධ්‍යාත්මික වේසින් වලින් නිවාඩු ගන්නට ඒ විවේකයේ අවශ්‍යතාවය කිතුණුවෙක් හැටියට ඔබට දැනෙන්න ඕන. උන්වහන්සේ හැමදාම විවේක ගන්නට කියලා නැහැ. උන්වහන්සේ ඔබටත් මටත් දී තිබෙනවා දවසක් විවේක ගන්නට. ඒක ගැන තමයි මෙතන හේබ්‍රේ පොතේ 4 වෙනි පරිච්ඡේදයේ ඔබට දී තිබෙනවා 9 වෙනි පදේ නම් මම කියනවා. එබැවින් දෙවියන් වහන්සේගේ සෙනඟට දෙවියන් වහන්සේගේ සෙනඟට අද කාටද කවුද ඔබත් මමත්? ඔබට මතක ඇති මම ගලාති පොතේ කියුවා. අබ්‍රහම්ගේ වංශයට උරුමකාරයෝ. ඔබත් මමත් ක්‍රිස්තුස් වහන්සේව පැලඳගෙන සිටිනා. එහෙනම් දෙවියන් වහන්සේගේ සෙනඟට ගලාති පොතේ අවශ්‍යද මේ බයිබල් පාඩය? ඔබට අවශ්‍ය නම් මට මේ බයිබල් පාඩයක් දෙන්න ඕන. දෙවියන් වහන්සේගේ සෙනඟ උන්වහන්සේව පැලඳගෙන ඉන්න සෙනඟ තමයි කවුද? දෙවියන් වහන්සේගේ සෙනඟ. ඒ බව අමතක කරන්න එපා. නමට දෙවියන් වහන්සේගේ සෙනඟ නෙවෙයි. ඒක තේරුම් ගන්න ඕන. ගොඩාක් අයට වැරදිලා තියෙන අද එතනයි. ඒ නිසා දෙවියන් වහන්සේගේ සෙනඟ කවුද? ක්‍රිස්තුස් වහන්සේ පැලඳගෙන ඉන්න අය. දෙවියන් වහන්සේගේ පුත්‍රයෝ කවුද? මම කියවන්න කැමතියි. ගලාති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 26 වෙනි පදේ මොනවද කියන්නේ? මක්නිසාද නුඹලා ක්‍රිස්තුස් වහන්සේ නුඹලා සියල්ලෝම ක්‍රිස්තුස් වහන්සේ තුල ඇදහිල්ල කරන කොටගෙන දෙවියන් වහන්සේගේ පුත්‍රයෝ යා. මෙන්න දේව පුත්‍රකම. මෙන්න දෙවියන් වහන්සේගේ සෙනඟ. අලුත් ගිවිසුමේ ඔබට හම්බෙන්නා දෙවියන් වහන්සේගේ සෙනඟ කවුද? මක්නිසාද නුඹලාගෙන් ක්‍රිස්තුස් වහන්සේ තුළට බෞතිස්ම කරන ලැබූ සියල්ලෝ ක්‍රිස්තුස් වහන්සේ පැලඳගත්තෝය. ක්‍රිස්තුස් වහන්සේව පැලඳගත් අය තමයි අර බෝඩ් එක නෙමෙයි, ලෑල්ල නෙමෙයි. නැත්තම් ටයිටල් එක නෙමෙයි. ඊශ්‍රායල් කියන නාමය ඒක පරණ ගිවිසුමට ආйти දෙයක්. අලුත් ගිවිසුමට අදාළ වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේව පැලඳගෙන සිටින අයයි. කොහොමද? දෙවියන් වහන්සේගේ සෙනඟ බවට උන්වහන්සේ පෞෂුද්ධ පෞල්තුමා නම් කරලා තිබෙන්නේ. ඊට පස්සේ කියනවා පැහැදිලිවම 28 වෙනි පදේ නුඹලා සියල්ලන් ක්‍රිස්තුස් වහන්සේ තුල එක්කෙනෙකු සිටින නිසා යුදෙව්වෙක් හෝ ග්‍රීකයෙක් හෝ නැත්තේ, දාසයෙක් හෝ නිර්දාසයෙක් නැත්තේ, පුරුෂයෙක් හෝ ස්ත්‍රියක් නැත්තහ. ඉතින් නුඹලා ක්‍රිස්තුස් වහන්සේගේ නම් නුඹලා ආබ්‍රහම්ගේ වංශයේද පොරොන්දුව ලෙස උරුමකාරයද වන්නෝය. දෙවියන් වහන්සේගේ සෙනඟ දේව පුත්‍රකම උන්වහන්සේ දී තිබෙන්නේ කාටද? කාටද දීලා තිබෙන්නේ? උන්වහන්සේව පැලඳ ගන්නා වූ අයට. මේ පැලඳ ගැනීම ගැනයි මේ බයිබල් පාඩේ කතා කරන්නේ. අපි තව ඉදිරියට යනවා. මේ කාරණේ තව පැහැදිලි කරගන්න බලන්න ඉතින් මොනවද කියන්නේ කියලා. දෙවියන් වහන්සේගේ හේබ්‍රේව 4 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ. එබැවින් දෙවියන් වහන්සේගේ සෙනඟට සබත් නිවාඩුවක් ඉතුරුව තිබේ. මග්නසාද දෙවියන් වහන්සේ තමන්ගේ වැඩවලින් නිවාඩු ගත්තාක් මෙන් වෙහෙස වෙන්නා වූ බර උසවන්නා වූ සියල්ලනි මා වෙතට එන්න මන් නුඹලාට සහනය දෙමි. ඊට පස්සේ කියනවා මගේ වියගහ පහසුය, මගේ බරද සැහැල්ලු වේද. බලන්න මෙතන කියන්නේ මොකද? මග්නසාද දෙවියන් වහන්සේ තමන්ගේ වැඩවලින් නිවාඩු ගත්තාක් මෙන් උන්වහන්සේගේ විශ්‍රාම ස්ථානයට ඇතුල් වන තැනත්තාත් තමන්ගේ වැඩවලින් නිවාඩු ගත්තේය. එබැවින් මේ අකීකරුකමේ ආදර්ශය අනුව කිසිෙකුට නොවැටෙන පිණිස ඒ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙන්න උත්සාහ කරමු. උන්වහන්සේ ඔබට මටත් විශ්‍රාමය දෙන්න සූදානම්. අධ්‍යාත්මයේ විශ්‍රාමය තුළ මේ කාරණා තුනම එකතු වෙනවා. අධ්‍යාත්මික නිවාඩුව, ඊළඟට මානසික විවේකය සහ ශාරීරික විවේකය. හැබැයි ඔබට දැනෙන්න ඕන, ඔබට තේරුම් යන්න ඕන, ඔබට හැඟෙන්න ඕන ඒ අවශ්‍යතාවය. ඒ කාරණා තුනම ඒ ලබා ගැනීම ඒ අධ්‍යාත්මික විවේකයේ, ශාරීරික විවේකයේ සහ මානසික විවේකයේ ලබා ගැනීමේ අවශ්‍යතාවය ඔබට දැනෙන්න ඕන. දසාඥා පොතේ දසාඥාවේ 4 වෙනි පාඩේ කුමක්ද කියන්නේ? 6 දවසක් වැඩ කරමින් තගේ සියලු කර්මාන්ත කරගනු. උන්වහන්සේ හැමදාම සබත් පවත්වන්න කියලා නැහැ කොහෙවත්. සුද්ධ ලිවිලේ උත්පත්ති පොතේ සිට එල්දරෝ පොත දක්වාම හැමදාම සබත් පවත්වන්න කියලා නැහැ. උන්වහන්සේ කියලා තියෙන 6 දවසක් වැඩ කරන්න. 7 වෙනි දවසේ එන්න විශ්‍රාමයට ඇතුල් වෙන්න. හේබ්‍රේ පොතේ සුද්ධ පෞල් තුමා ලියා තිබෙනව කාරණේ ඔබ ඉදිරියේ කිව්වා.
මොකද එතන තිබෙනවා සැබෑ වූ විශ්‍රාමය. එතන තිබෙනවා සැබෑ වූ විවේක ගැනීම. මානසික අධ්‍යාත්මික සහ ශාරීරික විවේකයේ එතන තිබෙනවා. ඒ නිසා ඔබට මට පළමුව දැනෙන්න ඕන මේ විවේක ගැනීමේ අවශ්‍යතාවය. ඔබ තුල තිබෙනවා මා තුල තිබෙන මේ මමත්වය ඈඩ් කරන්න ඕන. ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි දවස් 7ම මදිනේ වැඩ කරත් මදි කියලා ඒ මානසිකත්වයෙන් ඉන්නේ. ඒ නිසා දවසක් මානසිකව අධ්‍යාත්මිකව ශාරීරිකව විවේක ගන්නට මනුෂ්‍ය අකමැති. මනුෂ්‍යයන් අකමැති. මනුෂ්‍යයන් අකමැති නිසා අපි උන්වහන්සේට කියනවා ඔබ වහන්සේට මාව ජීවත් කරන්න බෑ. ඔබ වහන්සේ මෞංකාර හැටියට ඔබ වහන්සේ වහන්සේ මට කැඳවීමක් දීලා තිබුණා තමයි මාව වෙතට එන්න. මම නුඹලාට සහනය දෙනවයි කියලා. නමුත් කොහොමද එන්නද මම එන්නද? මොකද මට වැඩ රාජකාරී තියෙනවා. දවස් 6ක් මදි මට මගේ ජීවිතය ගෙන යන්න. දවස් 7ම වැඩ කරන්න ඕන. ඒ විශ්‍රාමයට ඇතුල් වෙන්න බෑ. මතක තියාගන්න ඔබගේත් මගේත් මෞංකාරය උන්වහන්සේ මේ ශරීරයට අවශ්‍ය දේ මානසික සුවේ මානසික විවේකයේ ශාරීරික විවේකයේ සහ ආධ්‍යාත්මික විවේකයේ අවශ්‍ය බව උන්වහන්සේ දැනන් සිටියා. ඒ නිසායි ඔබටත් මටත් මේ විවේක ගැනීමේ අවශ්‍යතාවය පළමුව දැනෙන්න ඕන. මේ විවේකයට ඇතුල් වීමේ අවශ්‍යතාවය දැනෙන්න ඕන. කී දෙනාද මේ විවේකයට ඇතුල් වෙන්නේ කියලා හිතලා බලන්න. ක්‍රිස්තියානිය තුල කී දෙනාද මේ විවේකයට ඇතුල් වෙන්නේ? දැන් සමහරෙකුට කල්පනා කරන්න පුළුවන් අපි 7 වෙනිදා වෙනකොට සතියේ පළවෙනිදා ඉරිදා දවසේ ඇතුල් වෙනවා නේ කියලා. ඔබට මේ විවේකය ලැබෙනවද? මේ විවේකයේ මේ කාරණා තුන ශාරීරික විවේකය, ආධ්‍යාත්මික විවේකය, සමාජික විවේකය. උන්වහන්සේ දී තිබෙන්නේ උන්වහන්සේ කියලා නෑ සතියේ පළවෙනිදා ඇතුල් වෙන්න කියලා. උන්වහන්සේ කියලා තියෙන්නේ 7 වෙනිදා 7 වෙනි දවසේ ඇතුල් වෙන්න කියලා. සබතේ ස්වාමීන් ශුද්ධ ලියවිල කොහෙවත් ඉරිදා දවසට සබත කියලා සඳහන් කරලා නැහැ. ඒක අපි තේරුම් ගන්නට උන්වහන්සේ 7 වෙනි දවසට තමයි මේ මැවීමේ ස්මාරකය හැටියට දුන්නා දවසේ තමයි විශ්‍රාමයට ඇතුල් වෙන්න කියලා තිබෙන්නේ. එනිසා අපි ශුද්ධ ලියවිල තුළ මේ කාරණේ තේරුම් ගන්න ඕන. මම එකයි කිව්වේ සත්‍යතාවය හරි ඍජුයි. සත්‍ය දෙකක් නෑ. සත්‍ය එකයි තියෙන්නේ. සමහර ලාවට සත්‍ය අමාරුයි පිළිගන්න. සත්‍ය දැනෙනවා. සත්‍ය අපේ හිතට තදින් කාවත් දෙනවා. අපිට අපේ වැරද්ද අපිට පෙන්ලා දෙනවා. අපි තුල යටහත් පහස් සිතක් තියෙන්නට ඕන. අපි උන්වහන්සේ අපිට අපේ වැරද්ද, අපේ දුර්ලභකම, අපේ අඩුපාඩුව පෙන්ලා දෙනකොට ඒව හදාගෙන කීකරුකමේ ආත්මය යුක්තව උන්වහන්සේගේ සුද්ධ වචනයට කීකරු වෙන්නට. මෙන්න මේ ආත්මය තමයි මේ ස්වභාවය තමයි ඔබත් මාත් තුලින් උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. යටහත් පහස් සිතින් යුක්තව සත්‍ය අවබෝධ කරනකොට සත්‍යයට කීකරු වෙලා සත්‍ය තුළ ජීවත් වීම උන්වහන්සේ ඔබට මම බලාපොරොත්තු වෙන සුද්ධ ලියවිල කියනවා යමෙක් යහපත දන ඔහු ඒක නොකරන්නේ නම් මේක ඔහුට පාපේ කියලා. ඔබ දන්නවා විවේක ගන්නට උන්වහන්සේ ඔබට මරත් කැඳවලා තියෙනවා. උන්වහන්සේ ආරාධනා කරනවා එන්න අවිලා විවේක ගන්නටි කියන කාරණේ. ඒ නිසා ඔබටත් මටත් මේ විවේකයේ අවශ්‍යතාවය දැනෙන්න නැත්නම් අපි උන්වහන්සේ වෙතට යන්නේ නැහැ. උන්වහන්සේ වෙතට යන්නේ නැහැ. ඒකෙන් අපි කියන්නේ ඔබ වහන්සේ දෙන විවේකය මට අවශ්‍ය නැහැ. ඔබ වහන්සේ මගේ බර උසලන්ට එපා. උන්වහන්සේ දෙන සහනය මට වැදගත් නැහැ. මගේ සහනය මම හොයා ගන්නවා. මගේ බර මම උසුලාගෙන යන්නම් කියන කාරණය තමයි අපි උන්වහන්සේගේ විශ්‍රාමයට ඇතුල් වෙන්නේ නැත්නම් උන්වහන්සේ මම හේබ්‍රේ පොතේ පෙන්ලා දුන්නා වූ කාරණේ උන්වහන්සේ විශ්‍රාමයට ඇතුල් වෙන්නේ නැත්නම් අපි උන්වහන්සේට කියන්නේ මොනවද? ඔබ වහන්සේ දෙන සහනය සැලසීම අයි උන්වහන්සේ විතරෙන් නෑනේ ඒ සහනය ඒ සැලසීමේ විශ්‍රාමය ලබන්න. එතකොට අපි කියන්නේ ඔබ වහන්සේගේ විශ්‍රාමය මට අවශ්‍ය නැහැ. ඔබ වහන්සේගේ සහනය මට අවශ්‍ය නැහැ. ඔබ වචනින් නොකියුවට ඔබ ක්‍රියාවෙන් මේ දේ කරනවා. ඒ දේ පෙන්නුම් කරනවා. ඔබ දෙන්නා වූ වහන්සේ දෙන්නා මට විශ්‍රාමයට ඇතුල් වෙන්න බෑ. ඊට වැඩිය මගේ රාජකාරිය මට ලොකුයි. මගේ අවශ්‍යතාවය මට ලොකුයි. දයාපර සහෝදර සහෝදරය අපි මේවා හිතන්නට ඕන. මම එකයි කිව්වේ කවදාවත් සුද්ධ ලියවිල මතු පිට ස්පර්ශ කරන්නන් වෙන්නට නම් එපා. කවදාවත් මතු පිට ස්පර්ශ කර නැත්නම් මතු පිට ස්පර්ශ කරන අය වෙන්නට එපා. සුද්ධ ලියවිල ලියා තිබෙන දේ උන්වහන්සේ කිව්වා වූ සෑම වචනයක් ගානෙම උන්වහන්සේ ඒ වචනේ තේරුම අනිසුද්ධ ලියවිලි පාඨවල ලියා තිබෙනවා. ඒ තුලින් අපිට පහසු වෙනවා උන්වහන්සේ කියා තිබෙන දේ ඉගෙන ගන්නට. ඒ නිසා කවදාවත් මේක සහැල්ලුවට හිතන්නට එපා.
ඔබටත් මටත් උන්වහන්සේ දී තිබෙන කැඳවීමට ඇතුල් වෙන්න බැරි නම් කවදාවත් මේ ගමන එකට යන්න බෑ. ඒක අපි තේරුම් ගන්නට ඕන. මේක පැහැදිලිව උන්වහන්සේ කියන්නා වූ ඉගැන්වීම නිසා දැන් අපි බලමු උන්වහන්සේ කියන්නා වූ කාරණේ. දැන් ඊළඟට එනවා උන්වහන්සේ කියනවා වෙහෙස වෙන්නා වූ බර උසුලන්නා වූ සියල්ලෙනි මා වෙතට එන්න උන්වහන්සේ සහනය දෙන බව. පළවෙනි කාරණා දෙක මොකක්ද අපි ඉගෙන ගත්තේ? ඔබට මට සහනය අවශ්‍ය බව දැනෙන්න ඕන. ඔබට ඒ දැනීම කරන කොටගෙන තමයි ඔබවත් මාමවත් පොළඹවනු ලබන්නේ උන්වහන්සේ වෙතට යන්න. උන්වහන්සේ වෙතට ගියාම උන්වහන්සේ කියනවා යම් දෙයක්. උන්වහන්සේ වෙතට ගියාම උන්වහන්සේ ඔබ තුල මා තුල තබනවා වියගහක්. ඔබ තුල මා තුල තබනවා වියගහක්. වියගහ දැරීම කොහොමද? හරි අමාරුයි නේ වියගහ දරාගෙන අපිට ගමන් කරන්න. ඔබ දකිනවා මේ වියගහ ඒ හරක් සීසානකොට නැත්තම් අපි දන්නවා කෘෂිකාර්මයට අදාළ කෘෂිකර්මාන්තයට අදාළ දෙයක් නේ වියගහ කියලා කියන්නේ. ඔබට පේනවා ඇති පින්තූරෙත් දීලා තියෙනවා. ගොම් බාන් දෙකක් අරගෙන ඒ වියගහ තියබවුවම ඒ දක්කන කෙනාට අනුව තමයි අපි වැඩ කරන්න ඕනේ. දැන් අපිට තේරෙන්න ඕන මම කියන්න උන්වහන්සේ අපට ඔබට මට උගන්වන්නට යන කාරණේ. උන්වහන්සේ කියනවා වෙහෙස වෙන බර උසලන අයට උන්වහන්සේ කතා කරනවා එන්න. මා වෙතට එන්න මම සූදානම් ඔබට සහනය දෙන්න. ඔබට සහනය දෙන්න මම සූදානම්. හැබැයි මාගාවට ආවට පස්සේ මම ඔබට ඉදිරියේ වියගහක් තියෙනවා. ඒ වියගහ අපි එක එක්කෙනාට විවිධාකාරයි. දැන් මේ වියගහේ එක පැත්තක ඉන්නවා උන්වහන්සේ. ඒකනේ කියන්නේ මගේ වියගහ නුඹලා පිටටගෙන. උන්වහන්සේ ආරාධනා කරන මේ වියගහට කරගහන්න. ඒ වියගහට උර දෙන්න උන්වහන්සේ ඔබට මට ආරාධනා කරා. ඊට පස්සේ උන්වහන්සේ කියනවා මගෙන් ඉගෙන ගන්න. උන්වහන්සේ මේ ලෝකෙට ඇවිල්ලා උන්වහන්සේ වියගහ දරාගෙන ගමන් කරා. මොනවද අපිට උන්වහන්සේගෙන් ඉගෙන ගන්නට තියෙන්නේ? දැන් අමතක කරන්න එපා. මෙතනදී කාරණා කීපයක් අපිට තියෙනවා ඉගෙන ගන්න. මම ආමොස්ගේ පොතේ කියවන හොඳ බයිබල් පාඩයක් තිබෙනවා. ආමොස්ගේ පොතේ තුන්වෙනි පරිච්ඡේදයේ ආමොස්ගේ පොතේ තුන්වෙනි පරිච්ඡේදයේ මෙන්න මේ ආකාරයෙන් කියනවා. මොකද ඒක ඉතාම වැදගත්. ආමොස්ගේ පොතේ තුන්වෙනි පරිච්ඡේදයේ මම කියවන්න කැමති තුන්වෙනි පදේ. මෙන්න මේ ආකාරයෙන් කියන ආමොස් තුන්වෙනි පරිච්ඡේදයේ තුන්වෙනි පදේ. දෙදෙනෙක් එකඟ වුණොත් මිස නැත්නම් එක්ව යනවා ඇද්ද? දෙදෙනෙක් එකඟ වුණොත් මිස නැත්නම් එක්ක යනවා ඇද්ද? දැන් උන්වහන්සේ මොනවද ඔබටත් මටත් ආරාධනා කරන්නේ? ඔබටත් මටත් ආරාධනා කරනවා උන්වහන්සේගේ වියගහට කරගහන්න කියලා කාරණේ. එතකොට ඔබ දන්නවා මේ සතුන් දෙදෙනා එකට ගමන් කරන තාක්කල් ගොවියගේ කාර්යය ඉෂ්ට කරන්නට පහසුයි. ගොවියට පහසුයි. සත්තු දෙන්න එක පැත්තකට ඇද්දොත් මොකද වෙන්නේ? ඒ කාර්යය කරන්නට හැකියාවක් නැහැ. එතකොට උන්වහන්සේ ඔබටත් මටත් ගහනවා මේ වෙහෙස බර දරන්නා ඔබටත් මටත් කතා කරනවා එන්න මාගාවට. ඔබ විඳින්නා මානසික ප්‍රශ්න, ඔබ විඳින්නා ශාරීරික පීඩාව, මානසික පීඩාව, අධ්‍යාත්මික පීඩාව අපි දන්නවා අපි මිනිස්සු හැටියට දාවිතුමා කියනවා අපි ජීවත් වෙනවා 70ක් නැත්නම් 80ක් ඒ කාලේ වැඩි කාලයක් වෙහෙස හා දුකමය කියලා. එතකොට අපේ මේ ක්‍රිස්තියානි ජීවිතයේ අපි විඳින්නා වෙහෙස, දුක, කරදර, ප්‍රශ්න මේ සියල්ල අරගෙන උන්වහන්සේ කතා කරනවා ඔබටත් මටත් උන්වහන්සේගේ පාද පාමුලට එන්නට කියන කාරණේ. එතකොට එතනට ගියාම උන්වහන්සේ ඔබගෙත් මගෙත් ඒ වියගහට උන්වහන්සේ කියනවා මගේ වියගහ නුඹලා ගන්නට ඕන. එතකොට ඔබට ඊට පස්සේ ඔබ මගෙන් ඉගෙන ගන්නට ඕන. උන්වහන්සේගේ ජීවිතයෙන් අපිට බොහෝ දේවල් තිබෙනවා ඉගෙන ගන්නට. මම ඒක පොඩ්ඩක් සාරාංශ කරලා මගේ නෝට් එකේ නැත්තම් මම කොලේ ලියාගත්තා. එතකොට හරි පහසුයි ඔබට මේ උන්වහන්සේගෙන් ඉගෙන ගන්න තියෙන දේවල් අපි අවබෝධ කරගන්න ඕන. මොකද උන්වහන්සේ අපි ඔබත් මමත් මුහුණ දුන්නා වූ ඒ සෑම කරදරයකින්ම හැම ප්‍රශ්නයකින්ම අගහිගකම වෙන්න පුළුවන්, අසනීප තත්ත්වයක් වෙන්න පුළුවන්, ආර්ථික අපහසුතාවයන් වෙන්න පුළුවන්. මේ සියල්ලෙන් උන්වහන්සේ ගමන් කරපු තරන් උන්වහන්සේ.
ඒ නිසා උන්වහන්සේට හරි පහසුයි අපිට සපෝට් එක දෙන්න. නැත්නම් අපිට සහයෝගය දෙන්න. අපිට සහනය සැනසීම දෙන්න උන්වහන්සේ සූදානම්. උන්වහන්සේට පුළුවන් උන්වහන්සේ සූදානම් උගන්වන්නට. මේ ක්‍රිස්තියානි ජීවිතය නැමැති වියගහට කර ගහන්න ඕන ආකාරය උගන්වන්නට උන්වහන්සේ සූදානම්. ඔබටත් මට. කොහොමද උන්වහන්සේගෙන් ඉගෙන ගන්නටයි කියලා තියෙනවා. උන්වහන්සේගෙන් මොනවද අපිට ඉගෙන ගන්න තිබෙන්නේ? පළවෙනි කාරණේ තමයි යාඥාවේ ජීවිතය. සෑම උදෑසනකම උන්වහන්සේ පියාණන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙලා උන්වහන්සේගෙන් බලය ඉල්ලුවා මේ වියගහ දරාගෙන ගමන් කරගන්න. ඔබට මතක ඇති උන්වහන්සේ පැහැදිලිව කිව්වා තමාගේ කුරුසිය රැගෙන මානුව නේන තරත්තා මට සුසු නොවේ. මතක තියාගන්න. උන්වහන්සේ මේ ක්‍රිස්තියානි ජීවිතයේ කුරුසිය. ඒ නිසා ක්‍රිස්තියානි ජීවිතය තුළ ඔබට පහසු ජීවිතයක් බලාපොරොත්තු වෙන්න එපා. මොකද ඒක පැහැදිලිව ශුද්ධ ලේවිලේ ලියා තිබෙන කාරණේ. ඒ නිසා ඔබ උන්වහන්සේ ස්වේදෙන්ට සූදානම්, ඔබේ ප්‍රශ්න විසඳන්න සූදානම්. ඔබ මුහුණ දෙන්නා වූ ඔබ සමහර වෙලාවට උන්වහන්සේව සොයාගෙන ඇවිල්ලා තිබෙන්නේ ඔබේ ප්‍රශ්නයට විසඳුමක් ඔබගේ ශාරීරික අසනීපකට සුවය බලාපොරොත්තු වෙන්න පුළුවන්. නමුත් ඒ කාරණේදී අපි තේරුම් ගන්න ඕනේ උන්වහන්සේ කැමතිසේක් නම් ඔබටත් මට සුවය දේවි. නැත්තම් උන්වහන්සේගේ කැමැත්ත ඒ දේ දරාගෙන ගමන් කිරීම නම් ඒකටත් අපි සූදානම් වෙන්න ඕන. ශුද්ධෝ පාවුල්තුමා නොඑක් අවස්ථාවලදී කල්ලව් කර ඔහුගේ ශරීරයේ තිබෙනා ඒ උල නැත්තම් කටු අයින් කරන්නටයි කියලා. යේසුස් දෙවියන් වහන්සේ කතා කරලා කියනවා මොනවද? මගේ කරුණාව නුඹට සෑහේ කියලා. ඒ නිසා උන්වහන්සේට අපේ ප්‍රශ්න, අපේ කරදර, අපේ අමාරුකම් ගෙනියනකොට උන්වහන්සේ ඉදිරියේ කන්නලව් කරනකොට උන්වහන්සේ සූදානම් ඒවට විසඳුම දෙන්න. නමුත් අපිට ඕන වෙලාවට අපිට බලාපොරොත්තු වෙන අලාවේ නෙවෙයි. උන්වහන්සේට සලස්මක් තිබෙනවා අපේ ජීවිතය පිළිබඳව, අපේ ගැලවීම පිළිබඳව උන්වහන්සේට සලස්මක් තිබෙන නිසා උන්වහන්සේට අපිට දෙන්න ඕන උන්වහන්සේගේ සලස්ම අප තුළ ක්‍රියාත්මක කරන්න. මේක තමයි උන්වහන්සේගේ වියගහද උන්වහන්සේ සමග ඒ වියගහට සම්බන්ධ. මොකද අපි අපේගේ ඒ කුරුසිය ගන්නකොට ඒ තමාගේ කුරුසිය රැගෙන උන්වහන්සේත් ගමන් කරනකොට අමතක කරන්න එපා. එක පැත්තකින් උන්වහන්සේ කරගහනවා ඒකට. උන්වහන්සේ පොරොන්දුලා තිනවා මගෙන් ඉගෙන ගන්නටයි කියලා කියනවා. මගේ වියගහ නුඹලා පිටටගෙන මගෙන් ඉගෙන ගන්නලා. උන්වහන්සේ කවදාවත් ඔබවත් මාවත් අනාථ කරන්නේ නැහැ. පළවෙනි කාරණේ තමයි යාඥාවේ ජීවිතය උන්වහන්සේ ඔබට මටත් ඉගැන්නුවා. උන්වහන්සේගෙන් ඉගෙන ගන්න ඕන යාඥාවේ ජීවිතය. හැම හිමිදිරි උදෑසනකම දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න පළමුවෙන් උන්වහන්සේ සමග ගිලස ඒ පිළිසඳරේ යෙදීම. පැය භාගයක්වත් උන්වහන්සේ සමග නැත්තම් සම්බන්ධ වීම, උන්වහන්සේ සමග කාලය ගත කිරීම ඔබ උන්වහන්සේගෙන් ඉගෙන ගන්න ඕන. දෙවෙනි කාරණය තමයි පියාණන් වහන්සේ මත රඳා සිටීම. උන්වහන්සේගෙන් ඔබත් මමත් ඉගෙන ගන්න ඕන. සියලු කාරණාවලදී ක්‍රිස්තුස් වහන්සේ මොකද කරේ? පියාණන් වහන්සේ මතම රඳා සිටියා. පියාණන් වහන්සේව ගෞරවයට පත් කළා. පියාණන් වහන්සේගේ ආඥා ආරක්ෂා කළා. යේසුස් වහන්සේ ඒ ආකාරයෙන් උන්වහන්සේ කියනවා මම යම්සේ පියාණන් වහන්සේගේ ආඥා ආරක්ෂා කළේද නුඹලත් මගේ ආඥා ආරක්ෂා කරන්න ඕනේ කියන කාරණේ. මොකද ඒ ආඥා පියාණන් වහන්සේගේ ආඥා සහ පුත්‍රයන් වහන්සේගේ ආඥා දෙකම එක නිසා. ඒක අපි තේරුම් ගන්න ඕන. ඊළඟට උන්වහන්සේ කුරුසියේ මරණය දක්වා කීකරුණා වූ ආකාරය අපිට උන්වහන්සේගෙන් ඉගෙන ගන්න තියෙනවා. මරණය මොහොත පොරොන්දුව තිබෙනවා. පොරොන්දු දී තිබෙනවා. නුඹ ජල මැදින් ගියත්, ගිනි මැදින් ගියත් මම නුඹව ආරක්ෂා කරනවායි කියන කාරණේ. නුඹ වසංගත මැදින් ගියත් නුඹව ආරක්ෂා කරනවායි කියන කාරණේ. එතකොට උන්වහන්සේගේ පොරොන්දුව දී තිබෙනවා. නමුත් උන්වහන්සේ කළත් නොකළත් දැන් ඔබට පේනවා ඇති ක්‍රිස්තු වර්ෂ 538 සිට 1798 දක්වා කාලය අතරතුර අපි දන්නවා ඒ අඳුරු යුගය තුළ ක්‍රිස්තියානි කාරයෙන් නැත්තම් පිතුරුවන් වේද සාක්ෂිකයන් හැටියට ලක්ෂ ගණනක් තමන්ගේ ජීවිතය පූජා කළා. අයි උන්වහන්සේ උන්ව ආරක්ෂා කළේ නැත්තේ. අපි තේරුම් ගන්නට ඕන. උන්වහන්සේ සමහර වෙලාවට ඒ උන්වහන්සේගේ ක්‍රියා කිරීම අපිට තේරෙන්නේ නැහැ. මනුෂ්‍ය මනසට තේරෙන්නේ නැහැ. සමහර වෙලාවට ඇදහිල්ල ඉන්නා වූ විශේෂිත ඇදහිලිවන්ත සෙනගට සමහර වෙලාවට නිදන්ගත රෝග හැදිලා එයා මිය යනවා. එතකොට අපි ප්‍රශ්න කරනවාද මේ උන්වහන්සේ වෙනුවෙන් අවුරුදු ගණනක් සේවය කරා වූ දේව ගැතිවරයෙක් වෙන්න පුළුවන්, දේව දාසයෙක් වෙන්න පුළුවන්. ඇයි උන්වහන්සේ මෙවැනි දෙයක් වෙන්න ඉඩ හැරියේ කියන කාරණේ. අපි ගොඩාක් වෙලාවට
මනුෂ්‍ය මනසින් ප්‍රශ්න කරන අවස්ථා තිබෙනවා. මතක තියාගන්න. අපිට තේරෙන්නේ නැහැ මේ මනුෂ්‍ය නිසා. නමුත් දෙවියන් වහන්සේ ඉදිරිය දකින තරන් වහන්සේ හැටියට උන්වහන්සේගේ සලස්මයි උන්වහන්සේගේ දරුවන් වෙනුවෙන් ක්‍රියාත්මක. ඒ නිසා මේ වියගහ දැරීමේදී සමහර වෙලාවට අපිට දුක, කරදර, කම්කටොළු, වේදනා, අභියෝග, අසනීප තත්ත්වයන් මේ සියලු කාරණා තුලින් ගමන් කරන්න සිද්ධ වෙනවා. උන්වහන්සේගෙන් අපි ඉගෙන ගන්න ඕන. උන්වහන්සේ කිව්වා උන්වහන්සේට දරා ගන්න බැරි අවස්ථාවේදී උන්වහන්සේ කිව්වා මේ කුසලාන මගෙන් පහ කරන්නට. නමුත් මගේ කැමැත්ත නොව ඔබගේ කැමැත්ත. උන්වහන්සේ පියරණ වහන්සේගේ කැමැත්ත උනේ ක්‍රිස්තුස් වහන්සේ කුසලාන දැරීම. කුසලාන දැරීම. මතක තියාගන්න. ඒ නිසා සමහර කාරණාවලදී උන්වහන්සේගේ කැමැත්ත නම් ඒ කුරුසිය දරාගෙන සමහරලාට මරණයට වුණත් මුහුණ දෙන්න සිද්ධ වුණොත් ඒ දේ අපි කරන්න ඕන. මොකද ඒකට හේතුව උන්වහන්සේ ඒ දේ ඔබෙන් මගෙන් බලාපොරොත්තු වෙන නිසා. ඒ නිසා කීකරුකම අපි ඉගෙන ගන්න ඕන. ඊළඟට අපි ගොඩාක් කලාට අපිට අපේ සහෝදරයා සහෝදරිය වරදක් කරනකොට අපව විවේචනය කරනකොට අපි ගැන වැරදි අපිට දොස් කියනකොට අපිට හරියට තරහ යනවා. අපි අමනාප වෙනවා. අපි විවේචනය කරනවා. සමහරවිට බහිම්බස් වෙනවා. අවුරුදු ගණන්, දවස් ගණන්, මාස ගණන් කතා නොකර ඉන්නවා. මේක උන්වහන්සේ ද්‍රිවිය ගහ දැරීම නෙවෙයි. අපි උන්වහන්සේ අතර ගිහිල්ලා උන්වහන්සේගෙන් ඉගෙනගෙන නැහැ කිසි දෙයක්. ඒක අපි තේරුම් ගන්න ඕන. අපි උන්වහන්සේට සතුරන්ට ප්‍රේම කරන හැටි, පීඩා කරන්න උසා යාඥා කරන හැටි අපි ඉගෙන ගන්නට ඕන. අපේ සහෝදර සහෝදරි අපි තේරුම් ගන්න ඕන කාරණේ තමයි උන්වහන්සේගෙන් අපිට ඉගෙන ගන්න බොහෝ දේවල් තිබෙනවා. උන්වහන්සේ අපිට පළමු ආදර්ශය දුන්නා උන්වහන්සේ. ඒ ආදර්ශය තුල උන්වහන්සේ බලාපොරොත්තු වෙන ඔබත් මම උන්වහන්සේගේ ඉගෙන ගනීවි කියන කාරණේ. උන්වහන්සේ විශ්‍රාමයට ඇතුළු වෙන ඔබට මතක ඇති. ලෝක පොතේ කියනවා උන්වහන්සේ තමන් වහන්සේගේ පුරුද්ද ලෙස සබත් දවසේදී නියෝගයකට ගිහිලා සිනගෝගයකට ගිහිලා සමායන සබත් දවසේ සිනගෝගයට ගිහිලා උන්වහන්සේට නමස්කාර කරායි කියන කාරණේ. ඒ නිසා අපිට උන්වහන්සේගෙන් බොහෝ දේවල් ඉගෙන ගන්න තිබෙනවා. අමතක කරන්න එපා. දැන් ඊළඟ කාරණේ අපිට හම්බ වෙනවා මොකද්ද කියන්නේ මෙතන? මම සිතින් මු르දුව යටහත්ව සිටින බැවින් නුඹලා මම සිතින් මු르දුව යටහත්ව සිටින බැවින් නුඹලාගේ ආත්මවලට විවේකයක් ලැබෙනු ඇත. බලන්න මෙතන කතා කරන්නේ මොනවා ගැනද කියලා. නුඹලාගේ ආත්මවලට විවේකයක් ලැබෙනු ඇත. මතක තියාගන්න ඔබටත් මටත් මේ ආත්මික විවේකය සබත තුල උන්වහන්සේ තබා තිබෙන්නේ ආත්මික විවේකය. ඔබ දන්නවද ආත්මික ලබන්නා ආත්මික විවේකයේ තුල ඔබට මානසික විවේකී තිබෙනවා. ඔබට ශාරීරික විවේකී තිබෙනවා. මේ කාරණා තුනමයි එකයි කිව්වේ. ඔබත් මමත් මේ ආත්මික විවේකයේ ඔබත් මමත් ලබා ගන්න ඕන. ඔබට ශාරීරික සහ මානසික විවේකී ඔබට ලැබෙනවා. විශේෂයෙන් මගේ රැකියාව මම කරනව සේවය අනුව පුදුමාකාර විදියට මානසික පුදුමාකාර මානසිකව වෙහෙසට පත් වෙන අවස්ථාවන් හැම සතියකම සිකුරාදා වෙන විට පුදුමාකාර විදිහට මානසිකව වෙහෙසට පත් වෙන අවස්ථා. නමුත් උන්වහන්සේ සමග විශ්‍රාමයට ඇතුළු වෙනකොට ලබන්නා වූ ප්‍රීතිය, ලබන්නා වූ සැනසීම, ලබන්නා වූ මානසික, ශාරීරික, ආධ්‍යාත්මික සුවය අර දවස් 6 ගන්නට බෑ. උන්වහන්සේව රසබල අත්දකින්න ඕන. මේ දේ ඔබත් මමත් අත්දකින්න තුරු ඔබට මම මේ කියන දේ තේරෙන්නේ නැහැ. ඔබ මානසිකව ඔබ ඔබගේ රැකියාව ඒ හා සමාන වෙන්න ඔබ ශාරීරික රැකියාවක් ශාරීරික වෙහෙස කරන රැකියාවක් කරන්න පුළුවන්. ඔබ මොන කාරණේ කරත් ඔබට විශ්‍රාමය අවශ්‍ය නම්, සැබෑ විශ්‍රාමය අවශ්‍ය නම්, මානසික සුවය, ආධ්‍යාත්මික සුවය, ශාරීරික සුවය අවශ්‍ය නම් උන්වහන්සේ වෙතට යන්නට ඕන. උන්වහන්සේ දෙන්නා වූ වේ සහනය සැනසීම ලබා ගන්නට ඕන. දැන් සහෝදර සහෝදරිය අපි දන්නවා යේසුස් ඒකයි මම කිව්වේ යේසුස් වහන්සේ ඔබට මට ඒ ආදර්ශය දී තිබෙනවා. ආශිර්වාද වාක්‍ය මොනවද කියන්නේ? ආශිර්වාද වාක්‍ය තුල ඔබට පේනවා ඇති. මම සිතින් මු르දුව යටහත් සිටින බැවින් නුඹලාගේ ආත්මවලට විවේකයක් ලැබෙනවා ඇත. ගොඩාක් වෙලාවට අපි මේ ආශිර්වාද වාක්‍ය ආශිර්වාද වාක්‍යත් කීපාරක් අපි කියවලා ඇද්ද? මොනතරම් දේවල් මේ ආශිර්වාද වාක්‍ය තුල තියෙනවද? පළවෙනි කාරණේ සිතින් දිලඳු ආශිර්වාද ලද්දෝය. සිතින් මුරුදු වීම, සිතින් දිලඳු වීම, උන්වහන්සේගේ අවශ්‍යතාවය දැනීම, විශ්‍රාම ස්ථානයට ඇතුළු විය යුතු බව Tamanට හැඟීම,
දැන් මගේ බලෙන්වත් මගේ ශක්තියවත් බෑ මම කිසිත් නැති කෙනෙක් මෙන් කියන හැඟීම තමන්ට අයිති වෙන තමන්ට දැනෙන්න ඕන. සිතින් දිලින්ද ආශිර්වාද ලද්දේ වග්නසාද ස්වර්ග රාජ්‍ය වුන්ගේ. ශෝකවන්න ආශිර්වාද ලද්දේ වග්නසාද වූ සාසනු ලබන්නෝය. ඔබට තේරෙන්න ඕන මේ දේවල් ඔබට දැනෙන්න ඕන. නොදැන කෙනා උන්වහන්සේ වෙතට යන්නේ නැහැ. ඒකයි අපි මේ බයිබල් පාඩේ මොලොග්ගුණ ඇත්තෝ සිතින් මු르දව සිටින නමුත් නුඹලා සිටින බැවින් නුඹලාගේ ආත්මවලට විවේකයක් ලැබේ. මොලොග්ගුණ ඇත්තෝ ආශිර්වාද ලද්දෝය මග්නසාද වූ පොළොව උරුම කරගන්නෝය. මොලොග්ගුණේ කාගෙන්ද අපි ඉගෙන ගන්නේ? මොනවද මීට ඉස්සෙල්ලා බයිබල් පාඩේ කිව්වේ? මගෙන් ඉගෙන ගන්නටයි කියලා. උන්වහන්සේගෙන් තමයි අපි මේ මොලොග්ගුණේ කියන කාරණේ ඉගෙන ගන්නේ. මොලොග්ගුණේ ඒ තමන් තුළ ගොඩනගාගෙන තියෙන කෙනා තමයි අලුත් පොළොව හිමි කර ගන්නට යන්නේ. බලන්න කොච්චර ලස්සනට මේ ආශිර්වාද වාක්‍ය තුළ මේ උන්වහන්සේ කියා තිබෙනා වූ කාරණය උන්වහන්සේගෙන් ඉගෙන ගන්නට කියන කාරණේ උන්වහන්සේගේ මේ මුරුදුකම උන්වහන්සේ ඉගෙන ගන්නකොට ඒ දේ ඔබගේ ආත්මික ජීවිතයට ඔබගේ ශාරීරික ජීවිතයට සහ මානසිකත්වයට වෙන්නා වූ ඒ සහනේ සැනසීම ධර්මිෂ්ඨකමට සාපිපාස ඇත්තෝ ආශිර්වාද ලද්දෝය එන්න මා නුඹලාට සහනය දෙමි. ඔබට ඒ සාපිපාසයේ දැනෙන්න ඕන මොනවටද? ඔබට අවශ්‍ය කරන ඒ සුවය සැනසීම විශ්‍රාමය සඳහා මොනවද කියන්නේ? ඔහු තෘප්තියට පැමිණෙන්න ඕය. ඔබගේ වෙහෙස ඔබගේ බර ඔබට ලැබෙන සහනය වෙහෙස වෙන්නව බර උසනව සියල්ලනි මා වෙතට එන්න මා නුඹලාට සහනය දෙමි. තෘප්තිමත් වෙන්න යන උන්වහන්සේගේ පැමිණීම උන්වහන්සේ වෙතට යන අය ඒ විශ්‍රාමයට ඇතුල් වෙන අය තෘප්තිමත් වෙන්න යනවා. අපි මොනවයින්ද තෘප්තිමත්? අපි කරන රැකියාවෙන් අපි තෘප්තිමත්ද නැහැ. අපි හොයන මුදල් වලින් අපි තෘප්තිමත්ද නැහැ. අපිට තියෙන සැප සම්පත් වලින් අපි තෘප්තිමත්ද නැහැ. මනුෂ්‍යයාගේ ස්වභාවය නමුත් තෘප්තිමත් වන එකම එක කාරණයක් තිබෙන්නේ. ඒ උන්වහන්සේ. ධර්මිෂ්ඨකමට සාවිපාසා තියෙන අය තෘප්තිමත් කරන්න යන උන්වහන්සේ. ඒක උන්වහන්සේ කියනවා මේ එදා සමාරිය ස්ත්‍රියට කිව්වා මේ බොලේ මේ මම දෙන වතුරෙන් ජලයෙන් බොන කිසි කෙනෙකුට පිපාස වෙන්නේ නැහැ කියන කාරණේ. සාවිපාසය දැනෙන්නේ නැහැ කියන කාරණේ. සිතින් පවිත්‍ර සිටින ආශිර්වාද ලද්දේ මග්නසාද වූ දෙවන වාසයේ දකින්නෝය. මේකට තමයි උන්වහන්සේ කැඳවන්නේ. සමාදාන කරන්න ආශිර්වාද ලද්දේ මග්නසාද වූ දෙවන වාසයේ පුත්‍රයයි කියන ලබන්නෝය. සමාදාන කරන්න. ඔබට මතක ඇති මම ඊට පෙර කිව්වා. උන්වහන්සේ ඉගෙන ගන්න තිබෙනවා සතුරන්ට ප්‍රේම කිරීම, පීඩා කරන්න උසයි ආඥා කිරීම. ධර්මිෂ්ඨකම නිසා පීඩා විඳ තනත්තෝ ආශිර්වාද ලද්දේ මග්නසාද ස්වර්ග රාජ්‍යෝන්ගේ මනුෂ්‍යයන් මානසා නුඹලාට නින්දා පීඩා කොට නුඹලාට විරුද්ධව සියලු ආකාර අගුණ බොරුවෙන් කියන කල නුඹලා ආශිර්වාද ලද්දෝයි ප්‍රීතිය අල්ලා ඊට සන්තෝෂය අල්ලා මග්නසාද ස්වර්ගයේ විපාකය නුඹලාගේ විපාකයේ මහත්ය. දයාවර සහෝදර සහෝදරිය උන්වහන්සේ මේ වෙහෙස බර මම ඒකයි මේ පාඩම පටන් ගන්නකොට කිව්වේ ඔබට දරන තිබෙනා වෙහෙස බර මොනවද කියන කාරණේ. ඒ සියල්ල අපිට උන්වහන්සේගෙන් ඉගෙන ගන්න ඕන. උන්වහන්සේ සූදානම් අපිට අවශ්‍ය කරන විවේකය දෙන්න. හැබැයි මොනවද කරන්න ඕනේ අපි? අපේ ස්වභාවය අපේ ඒ විවේකයේ අවශ්‍යතාවය දැනගෙන උන්වහන්සේ වෙතට යන්න ඕන. බලන්න උතන උන්වහන්සේ මොනවද කියන්නේ කියලා මොනවද කියන්නේ එතන? මගේ වියගහ පහසය. අයි ඒකට හේතුව. ඔබටත් මටත් ඒ වියගහ දරන්න උන්වහන්සේ උදව් කරන නිසා. උන්වහන්සේ උදව් කරන නිසා. ඒක අපි තේරුම් ගන්න ඕන. අද ගොඩාක් වෙලාවට මේ ක්‍රිස්තියානි ජීවිතයේ අදා මොනවද කරලා තිබුණේ? ඊශ්‍රායල් සෙනඟට මේ වියගහ බරක් කරලා තිබුණා නේ. අද ගොඩාක් අයට මේ දසාඥා පනත කතා කරනකොටත් හරි බරක්. දන්නේ නැහැ මොන හේතුවක්ද කියන කාරණේ. උන්වහන්සේ වෙතට යන කෙනාට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ආඥාවන්ට කීකරු ජීවත් වීම ප්‍රශ්නයක් නෙවෙයි උන්වහන්සේ ඉදිරියේ උන්වහන්සේ වෙතට යන කෙනාට. මං කියවනේ කීකරුකමේ ආත්මය සියල්ල තේරුම් අරගෙන නිවාඩුවේ අවශ්‍යතාවය තේරුම් අරගෙන යන කෙනාට මේක ප්‍රශ්නයක් නෙවෙයි. මං කියවන්න කැමති යාකෝබ්ගේ පොතේ පළවෙනි පරිච්ඡේදයේ මං කියවන්න කැමති 25 වෙනි පදේ ඉඳන් මම කියනවා පළවෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදේ නමුත් නිදහස්කමේ සම්පූර්ණ ව්‍යවස්ථාව දෙස බලාගෙන බර ව්‍යවස්ථාව ගැන මෙතන මේ කතා කරන්නේ නිදහස්කමේ ව්‍යවස්ථාව ගැන කතා කරන්නේ. බලාගෙන මතක නැති කරන්නේ
මතක නැති කරන අසන්නෙක් නොවි ක්‍රියා කරන්නෙක්ව කෙනෙක්ව එසේ පවතිනා වූ තනත්තේම තමාගේ ක්‍රියාවෙහි ආශිර්වාද ලබන්නේ. සුදෝ පාවල්තුමා කියන්නේ අනුග්‍රහය ගැන කතා කරන්නා වූ සුදෝ පාවල්තුමා කියන්නේ කතා කරන්නෙක් නොවි අසන්නෙක් නොවි ක්‍රියා කරන්නෙක්ව එසේ පවතින්නේ නාවතනන් තැනත්තේම තමාගේ ක්‍රියා කිරීමේ ආශිර්වාද ලබන්නේ. මං කියවන්න කැමති දෙවෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදේ යමක් සාද යමෙක් මුළු ව්‍යවස්ථාව ආරක්ෂා කොට එකනක් කඩ කළේ නම් ඔහු සියල්ලටම වැරදිකාරයෙක්ව සිටීමක් නිසාද කාමීච්ඡාචාරය නොකරොයි කීතරන් වහන්සේ මිනී නොමරව කියාත් ලියා තිබේ. ඔබට පේනවා ඇති එතන කතා කරන්නේ මොන ව්‍යවස්ථාව ගැනද කියලා. දසාඥා පනත ගැන කතා කරන ඊට පස්සේ කතා කරන 12 වෙනි පදේ නිදහස්කමේ ව්‍යවස්ථාවකින් විනිශ්චය කරන ලබන්ට සිට තනත්තන් මෙන් කතා කරපල්ලා ක්‍රියා කරපල්ලා. පැහැදිලි. උන්වහන්සේ අපිට මේක උන්වහන්සේ බරක් කරලා දීලා නැහැ. නිදහස් කරන ඔබවත් මාවත් උන්වහන්සේ නිදහස් කරපුවම පාපයෙන් නිදහස් කරපුවම මේ උන්වහන්සේ දී තිබෙනා වූ ආඥාවන්ට කීකරව ජීවත් වෙනකොට ඔබ තවත් පාපයේ වහලෙක් නෙවෙයි. ඔබට තවත් ඒ බර දරන්න අවශ්‍ය නැහැ. මොකද ඔබ ආඥාවන්ට කීකරව ජීවත් වෙනකොට උන්වහන්සේ අන්න කර ගහනවා ඔබේ ප්‍රශ්න වලට. ඔබේ ගැටලු වලට උන්වහන්සේ කර දෙනවා. උන්වහන්සේ මතක තියාගන්න ඔබ තනියම මේ දේවල් දරාගෙන යන්නේ නැහැ. ඇයි? ඔබ කීකරුකමේ ආත්මිකත උන්වහන්සේ වෙතට ගිහිල්ලා ඒ අවශ්‍යතාවය දැනিলা ඒ නිවාඩුවේ විශ්‍රාමයේ අවශ්‍යතාවය දැනিলা ඔබ කොහෙටද ගිහිලා තියෙන්නේ? ඔබ උන්වහන්සේ හොයාගෙන ගිහිලා තිබෙනවා. උන්වහන්සේ හොයාගෙන ගිය නිසා ඔබට මොකද කර තිබෙන්නේ? උන්වහන්සේ කීකරු ඔබ එන්න කියලා කියනවා. ඔබ ගිහිලා තිබෙනවා. උන්වහන්සේගේ වියගහ දරන්ට උන්වහන්සේගේ වියගහ අපි අරගෙන ඒ ක්‍රිස්තියානි ජීවිතේ ක්‍රිස්තියානි කාර්යය කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ අනුගමනය කරන කෙනෙක්. ඒ නිසා උන්වහන්සේ ඔබගේත් මගේත් බර සැහැල්ලු කර තිබෙනවා. සූදානම්ද ඔබත් මම. උන්වහන්සේ දෙන්නා මේ කැඳවීම බාර අරගෙන ඒ සැහැල්ලුකම ඒ සැනසීම සහනය ඒ සැහැල්ලු බව අත්දකින්න ඔබත් මම සූදානම්ද කියන ප්‍රශ්නේ අද අපි අහන්න ඕන අපේ. කල්පනා කරලා බලන්න අද මිනිස්සු මොනතරම් මානසිකව දුක් විඳිනවද? ශාරීරිකව දුක් විඳිනවද? අධ්‍යාත්මිකව දුක් විඳිනවද? මේ උන්වහන්සේ දෙන්න පොරොන්දු වෙලා තිබෙනවා මේ සහනසීමට සහනයට නැත්තම් මේ විශ්‍රාමයට අතුල් නොවන නිසා. අද බෞද්ධ ක්‍රිස්තියානි තුල කිසි කෙනෙක් දුක් විඳිනවද මේ විශ්‍රාමයට අතුල් නොවන නිසා? උන්වහන්සේ විතර ගිහිලා නැති නිසා. ඒ නිසා අද දවසේදී උන්වහන්සේ ඔබටත් මටත් පොරොන්දු වෙනවා. උන්වහන්සේ සූදානම් ඔබගේත් මගේත් මේ කුරුසියට කරගහන්න. ඒ සහනය දෙන්න, සහනසීම දෙන්න. මොකද අනිත් පැත්තේ ඉන්න කෙනා අපේ ගැලුම් කරතරන් වහන්සේ. ඒ නිසා ඔබ දරන්නා වූ ඔබ උසුලන් යන්නා වූ බර ඔබ වෙහෙසෙන්නා වූ ඒ වෙහෙස උන්වහන්සේට දැනෙනවා හැඟෙනවා. ඒ නිසා අපි උන්වහන්සේ වෙතට ගිහිල්ලා උන්වහන්සේ සමග මේ ගමන ඉදිරියට යන්න. දෙන්නෙක් එකව වුණොත් මිස ඔවුන්ට ගමන් කරන්න බෑ. ඒ නිසා ඔබ උන්වහන්සේගේ කැමැත්තට ඔබගේ මගේ කැමැත්ත යටත් කරලා උන්වහන්සේ සමග එකඟතාවයෙන් යුක්තව ගමන් කරනකොට උන්වහන්සේ සූදානම් ඔබගේත් මගේත් බර සැහැල්ලු කරන්නට. ඒ කරන්ට උන්වහන්සේ ඔබටත් මටත් ආශිර්වාද කරන සේක්වා. ආමෙන්.